Hacker Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරි යාළුවනේ ගොඩක් ඔය හැකින් ගැන දන්න කට්ටිය නම් ඔය කම්පියුටර්ස් වල හැක් කරන කට්ටිය නම් දන්නවා ඇති Linux, Linux net hunter වගේ කියන ඒවා. හරි. අපි යාළුවගේ පවුලෙන් එන එකම එක්කෙනෙක්ගෙන් පුළුවන් අපිට ෆෝන් එක හැක් කරන්න. ඒ කියන්නේ Linux, Linux net hunter යන ඒවා Android වලට එන්නේ නැහැ. Linux නම් Android වලට ගන්න පුළුවන් ක්‍රමයකුත් තියෙනවා. හරි අපි ඒක ගැන අපි ඉදිරියට කතා කරමු. දැන් අපිට ඕනේ නැහැ. හරි. එතකොට මේ පවුලෙන් එනවා එක්කෙනෙක් Termux කියලා. ගොඩක් කට්ටිය දැන් දන්න තේ Termux කියන්නේ මොකක්ද කියලා. හරි. ඒක දැනගත්තට අපි ඒකේ සම්පූර්ණ කතාව දැනගන්න ඉබේ. හරි. එහෙනම් ඉතින් අපි සම්පූර්ණ කතාවට යමු. හරිද? හරි. එහෙනම් ඔන්න කට්ටිය අහගන්නව හරිද? Termux යනු ඔබට Android හෝ iOS දුරකථන Linux පරිසරයක් යටතේ වැඩ කිරීමට ඉඩ සලසන නිදහස් සහ විවෘත මූලාශ්‍ර ටර්මිනල් එමුලේටර් එකකි. ඒ කියන්නේ Termux කියන්නේ අපිට කිසිම ගැටලුවක් නැතුව වැඩ කරන්න පුළුවන් ඩිස්ප්ලේ එකක් තියෙන එමුලේටර් එකක් කියලා කියන්නේ. හරි. එහි අන්තර්ගත පැකේජ් එහෙම නැත්නම් PKG කළමනාකරුවෙකු ඔබගේ දුරකථනය හරහා බොහෝ පරීක්ෂණ සහ සංවර්ධන යෙදුම් බා ගැනීමට සහ පිහිටුවීමට ඔබට හැකියාවද ලබා දෙයි. ඒ කියන්නේ අපිට PKG එකෙන් අපිට ගොඩක් පැකේජ් අපිට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් කියලා දැන් මෙතන කියන්නේ. හරි. අපි ඊට පස්සේ කතා කරමු පාඩමට. එහි පැකේජ් කළමනාකරු භාවිතා කරමින් එය ස්වයංක්‍රීය මූලික පද්ධතිය සහ ඇතැම් අමතර වැඩසටහන් ස්ථාපනය කරයි. ඒ කියන්නේ Termux වලින් අපිට ගොඩක් ඔය tools වගේ ඒවා ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. හරි. tools කියන මොනවද අපි ඉස්සරහ කතා කරමු. හරි. අපිට දැන් ඕනේ ඒවා. හරි. බහුතරයක් විධාන Termux තුල ක්‍රියා කරයි. විධාන කියන්නේ මොනවද? විධාන කියන්නේ කෝඩ්. අපි ඒ කියන්නේ අපි දැන් අපි මෙයාට අපි මේක හැක් කරන්න කියනවනම් අපි එකක් දෙන්න ඕනේ කෝඩ් භාෂාවලින්. හරි. අපි එකක් කතා කරමු කෝඩ් භාෂාව කියන්නේ මොනවද කියලා. හරි. එයට zsh සහ touch shells සහ bash කියන කමාන්ඩ් හොඳට මතක තියාගන්න. සහ bash පෙරනිමිය ලෙස ඇතුළත් වේ. bash කියන එකෙන් තමයි අපි ගොඩක් අපි tool ගත්තාම tool run කරන්නේ bash කියන එකෙන්. bash කියන කෝඩ් එක. හරිනේ. bash කියන එක ගැන කට්ටිය ඔන්න අහන්න එපායේ. bash කියන එක ගැන ඔන්න කියලා දුන්නා. හරිද? හරි. අපි යන් ඊට පස්සේ පාඩමට ආයේ. මෙම Termux app එකෙන් ඔබට Shell, Python, C, C++, perl, Ruby, Java සහ තවත් බොහෝ ප්‍රයෝජන පැකේජ් ස්ථාපනය කළ හැකි අතර Termux ආධාරයෙන් අපගේ ජංගම දුරකථනයේ Nmap, Hydra, Sqlmap ඇතුළු hacking tool script කිහිපයක් භාවිතා කළ හැක. ඒ කියන්නේ අපිට මේ Termux එකට අපිට ගන්න පුළුවන් Termux එකට ගන්නම අපිට Hydra කියන tool එකත් Sqlmap එක කියන tool භාවිත කරන්න පුළුවන්ලු. හරි. අපිට දෙන tool භාවිත කරන්න පුළුවන්. ඒවට ක්‍රම තියෙනවා. හරි. අපි ඊට පස්සේ කතා කරමු ඇයි Play Store එකට Termux එක install දෙන්නේ නැත්තේ කියලා. මොකද අපිට Termux එක Play Store එකකින් ගන්න බෑ. හරි. අපි බලමු මේ කතාව මොකක්ද කියන්නේ කියලා. හරි. 2022 නොවැම්බර් මාසයේ සිට Google Play Store Termux වෙතින් යවත්කාලීන පිළිගැනීම ප්‍රතික්ෂේප කර ඇත. එබැවින් Termux බා ගැනීම ක්‍රියා නොකරයි. ඒ කියන්නේ අපිට Play Store එකකින් Termux එක 2022 ඉඳලා බා ගන්න දෙන්නේ නැහැලු. ඒක ඩවුන්ලෝඩ් කරන්න දෙන්නේ නැහැලු. එබැවින් එබැවින් ඔබට Termux තෙවන පාර්ශවීය යෙදුමක් ලෙස භාගත කළ හැකි ආකාරය ඔන්න මම මේ කෝඩ් එක දෙනවා. මේ කෝඩ් එක කෙලින්ම Google එකේ සර්ච් කරන්න.